ආයිබෝවන් ජනා agri වලට බලවත් සාදරයෙන් පිළිගන්නවා. මම අද ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගෙනාවේ. අද මං හිතුවා කතා කරන්න මේ වීඩියෝ එකකින් කුරුඳු බලන්නේ කොහොමද කියන එක පිළිබඳව ඔයාලට A to Z. ඒ කියන්නේ මුල ඉඳලම ගහ කප්පාද මේ පේනවනේ ගහ කපන වෙලාවේ ඉඳලම කුරුඳු හන්දි කිරීම දක්වාම ෆුල් වීඩියෝ එකක් සම්පූර්ණ විස්තරයක් ඇතුව වීඩියෝ එකක් මම අද ඔයාලට අරන් එනවා. එවනම් අපි බලමු දැන් මේ මෙතන වෙන්නේ මේ අපි සාමාන්‍යයෙන් මේ කුරුඳු පැල වලට අවුරුදු 3ක් විතර වෙනවා. මේ කුරුඳු පැල දැන් වැඩිලා තියෙන්නේ සාමාන්‍යයෙන් තලන්න පුළුවන් ගානට වැඩිලා තියෙන කුරුඳු පැල. ඒක තමයි මේ කපන්නේ. ඒක කපලා සාමාන්‍යයෙන් මාස 6කට සැරයක් හොඳට සාත්තු කරොත් කුරුඳු වගාවක් කුරුඳු අපරාශන්න ලබා ගන්න පුළුවන්. සමහර නම් සමහර පළාත් වල අවුරුද්දෙන් වගේ මේ අසන්න ලබා ගන්නවා. පොහොර දාලා උදුළු ගාලා ඒ වගේ විදිහට සාත්තු කරොත් අනිවාර්යයෙන්ම අපිට පුළුවන් මාස 6න් 6ට වගේ කුරුඳු අසන්න ලබා ගන්න. දැන් මේ ඉඩමේ මම මේ වීඩියෝ කරන්න ඕන නිසා මේ වීඩියෝ ගන්න. මේ ඉඩමේ සාමාන්‍යයෙන් දුරින් තමයි අපි කුරුඳු පෙළ ඉඳලා තියෙන්නේ. ඉතා ළඟින් ඉඳලා නැහැ. දැන් එහෙම කප්පාදු කරගෙන ගත්ත කුරුඳු පෙළ අපි අතු පැහැලා මේ වගේ ගන්නවා. අතු පැහැලා ඒ ගැට පැහැලා ඔක්කොම මේ වගේ අපි ඉස්සරින් උඩ පොත්ත හූර ගන්න ඕනේ මුලින්ම. මේ උඩ පොත්ත හූර ගන්න මේ හූරන උපකරණ අපි මේ බාසුන් ඇහැලා කියන්නේ මේ සෞත්තුව කියලා. ඒ කියන්නේ එයා කියන නම තමයි සෞත්තුව. අපි එනවනේ ඔයාලට මේ සාමාන්‍යයෙන් අපේ මේ කුස්සියේ අපේ ගෘහණියන් දන්නේ නැති කුස්සියේ තියෙන ඔයාල සුද්ධ කරන්න උපකරණයක් අන්න ඒ හා සමාන උපකරණ තමයි මේක. මේකේ තියෙන්නේ අර උඩ පොත්ත මේ පේන උඩ පොත්ත මේ අයින් කරන්න මේ උපකරණ තියෙන මේක එයාලා යකඩයෙන් හදාගෙන තියෙන්නේ මිටක් තියෙනවා. ඒ මිටෙන් අල්ලගෙන මේ වගේ යටිපැත්තට හූරනවා. ඒ හූරනකොට මේ උඩ පොත්ත ඇත්තටම මේ පහසුවෙන්ම මේ ගලව ගන්න පුළුවන් අපට. මේ කුරුඳු ශාකය මේ ලංකාවට ආවේනික ශාකයක්. කුරුඳු කියන්නේ ලංකාවට ආවේනික ශාකයක්. නමුත් චීනය තවත් ආසියාතික රටවල් කිහිපයකම කුරුඳු තියෙනවා. නමුත් මේ අපේ ලංකාවේ තියෙන කුරුඳු නෙවෙයි චීනයේ තියෙන්නේ. චීනයේ තියෙන්නේ රටවල තියෙන නිකන් විශාල කුරුඳු ගහක්. ඒක මේ අපේ කුරුඳු වගේ සුවඳක් නැහැ. ප්‍රමුතින්ට බාලයි. ඉතින් මේ ඒ ගහ කපන්නේ නෑ යාලා. එයා ඒ ගහේ තියෙද්දිම තමයි ඒකේ පොත්ත ගලවලා ගන්න යාලා. දැන් අපි එහෙම නෙවෙයි. අපි මේ ප්‍රමාණයට ගහ වැඩෙද්දි ගහ පිටම කපලා අරගෙන මේ වගේ පොත්ත උඩු පොත්ත මේ වගේ රැහැලා අයින් කරලා ඔය යටි පොත්ත තමයි අපි කුරුඳු වශයෙන් භාවිතා කරන්නේ. මේක මේ ඉතුරු වෙන දර අපිට ඉන්ධන වශයෙන් භාවිතා කරන්න පුළුවන්. අත්‍යවශ්‍යම කුරුඳු වගාව මේ විශාල වශයෙන් ලංකාවේ යාත් වෙලා තියෙන දකුණු පළාතේ. දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ මාතර දිස්ත්‍රික්කයේ ඒතර ගාල්ල පළාතේ ඌරගහ එල්පිටිය පිටිකල අහුම්ගල්ල බලපිටිය ඒ වගේ ප්‍රදේශවල සෝරාසපුර දිස්ත්‍රික්කයේ යාත් වෙලා තියෙනවා. ඒ වගේ මාතර දිස්ත්‍රික්කයේ ඉහපුර බොරැස්ස ඒ වගේ විශාල ප්‍රදේශවල මාතර දිස්ත්‍රික්කයේ රාම්පුර තියෙනවා. නමුත් මේක අනුරාධපුර දිස්ත්‍රික්කයේ හම්බන්තොට වගේ පළාත්වල ගෑන අඩි සමහරට අවුව සැර නිසා වෙන්නේ නැති. ඒක සාමාන්‍යයෙන් වර්ෂා පතනය තෙත් කලාපීය ලක්ෂණ වල තමයි මේක වෙන්නේ. මේ මෙතන දැන් ඔයාලට පේන්නේ ඒ වගේ සුද්ධ කරන ලද කුරුඳු ලී වෙන සුදු පාටට පේන්නේ කලා කහ පාට වගේ. මේ පැත්තේ තියෙන සුද්ධ කරපු නැති කුරුඳු ලී තමයි මේ පැත්තෙන් පෙන්වන්නේ. දැන් මෙයා කරන්නේ එයාට අවශ්‍ය ගානට මේ කුරුඳු ලීය කපා ගන්න. මුල් කඳ කොටස වෙනම වෙන් කර ගන්නවා. අගිස්ස වෙන වෙන් කර ගන්නවා. මේ ගැට පහිනවා. එයා ගැට පහිනවා. මොකද එයාට අර සෞත්‍යයෙන් හොරන්න ලේසි වෙන විදියට මේ ගැට
පහින්න ඕනේ නැත්තම් හුරන්න අපහසු නිසා. මේ ගැට පහින උපකරණත් ඒ කියන්නේ පිහියත් ඉතාමත්ම මුහත් තත්ත්වයේ තියෙන්න ඕනේ නැත්තම් මේ කුරුඳු ගස් කෙස් වෙනවා. ඒක නිසා මෙයාලගේ පිහි මේ සාමාන්‍යයෙන් දැලි පිහියක් වගේ මුවතයි වගේ දැනෙන මුහත ආයුධ තමයි භාවිත කරන්නේ. දැන් ඔයාලට පේනවා නේද මේ හීන අතු වගේක්. මේ හීන අතු එයාලා පැහැලා ගන්නවා. හීන අතුත් වෙනම තලලා වෙනම කොට එකතියට තලලා ඒ අතුත් වෙනම කිලෝ එක 150 ගානේ විකුණන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට තමයි කුරුඳු පොත්ත වෙන් කරගන්නේ කුරුඳු ලීයේ. එයාලගේ උපකරණයක් තියෙනවා. එයාලා භාවිත කරනවා. එයාලා කියන රත්තරන් පොල්ල කියලා එකට. නමුත් රත්තරන් නෙවෙයි ඒක. පිත්තල වලින් සකස් කරලා තියන්නේ. ඒ පොල්ල මේ කුරුඳු ලීයේ පිරිමදිනවා. පිරිමැදලා මේ කුරුඳු ලීය කුරුඳු පොත්ත බුරුල් කරගන්න තමයි ඒක එයාලා කරන්නේ. තද කරලා මේ තමයි එයාලා අතේ හොරුවට කුරුඳු ලීයේ පොත්තේ උඩින් ඉඳලා පහළට දිග අතර අදිනවා එයාලා. ඒ ඇදීමේ මේ කුරුඳු පොත්ත බුරුල් කර ගැනීමක් තමයි සිද්ධ වෙන්නේ. ඉන්න පස්ව තමයි මේ වක්කත්ත කියන එකෙන් මේ කුරුඳු පොතු ගලව ගැනීම සිද්ධ කරන්නේ. මේ ආකාරයට කුරුඳු පොතු යාලා ගලව ගන්නවා. දැන් මේ කරන්නේ ගලවගත් කුරුඳු පොතු එකට එක තව මේක පිට එක තව මේ ඒකට තව කුරුඳු පොඩි කෑලි ඒකට පුරව ගන්නවා. ඒකට මේවා කියන්නේ මේකට හන්දි කරනවා කියන්නේ. මේකට කියන්නේ හන්දි කරන කුරුඳු හන්දි කරනවා. මේ වගේ මහත කුරුඳු පොතු මේකට සාමාන්‍ය වේලිනකොට පොඩ්ඩක් ඇකිලෙනවා, රවුම් වෙනවා. යන්නේ ඒ වගේ රවුම් වෙනකොට මෙයාලා මේක සම්බන්ධ කර කෑලි සම්බන්ධ කරගෙන සාමාන්‍යයෙන් දිග ප්‍රමාණයක් තියෙනවා. යාගේ කොටක් තියෙනවා. ඒ දිග ප්‍රමාණයට අනුව කෑලි සම්බන්ධ කරගෙන අර වෙනවනේ. මෙන්න මේ වගේ පොඩි කුරුඳු කෑලි කුරුඳු පොතු කෑලි මේ වගේ ඇතුළට පෙරවීමක් සිද්ධ කරනවා.
ආකාරයට මේ අර ලීයේ දිගට ගන්න යාලා ලීයේ දිගට අරගෙන අනවශ්‍ය අනිත් ප්‍රාණ කකුලෙන් කපල ඉවත් කිරීමක් තමයි සිද්ධ කරන්නේ. ලීයේ දිග බලලා ඒ ලීයේ දිගේ ප්‍රමාණයට මේ අරගන්නවා අරගෙන කතරෙන් මේ වැඩි ප්‍රමාණය කපල ඉවත් කරනවා. මෙතන මේ කුරුදු කොතු වේලිලා වැඩි නිසා තමයි යා වතුර දාලා තියෙන මේ කුරුදු කොතු වලට නැත්නම් ඇක්රුණාම ඒක දිග අරගන්න බෑ මේ වගේ පුරවන්න අපහසු වෙනවා මොකද කැඩෙන්න බලනවා මේ කුරුදු පට්ටේ ඒක නිසා තමයි මේ වතුර දාලා තියෙන්නේ ඒක ටිකක් පොඟව ගන්න මේ නැත්නම් කුරුදු පට්ටේ මේ කැඩෙන්න බලනවා මේ වගේ ඒතරට පුරව ගන්න අපහසු වෙනවා ඔය වේලනකොට මේක ඇකිලෙන රවුම් වගේ ලීයක් වගේ ආයෙ හැදෙනවා මේ තියෙන මේ කුරුදු වෙල අවසානම ප්‍රතිඵලය හන්දි කරගෙන ඉවරලා දැන් මේක දවස් දෙකක් විතර මේ වේලිලා තියෙනවා. තව දවසක් විතර යනකොට මේක සම්පූර්ණව වේලෙනවා. මේ වේලනකොට මේක මෙන්න මේ ආකාරයට රවුම් ගහනවා. අනිකර ආයේ කුරුදු ලීයක් විදිහට මේක රවුම් ගහනවා. ඉන්පසුව මවුම් කරන්නේ මේක මිටි බඳිනවා. මිටි බඳලා මේ වෙනද ස්ථාන වලට අරන් ගිහිල්ලා කිලෝ ගණන් වලට ස්ථානෙට හිටින්නේ ඒකට 2500ක් අතර මිලක් දැන් හොඳ මිලක් තියෙනවා මේ කුරුදු වලට. මෙන්න මේ ආකාරයට මේ සන්ධි කරපු කුරුදු තමයි මේ පේන්නේ. මේව තව දවසක් විතර යනකොට මේක කිලිලා රවුම් වෙනවා මේ මැද පුරපුව පේන්නේ නැති ගානටම රවුම් වෙනවා මේක. එහෙනම් ඔයාලා මගේ වීඩියෝ එක බැලුවා නම් අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ලයික් එකක් දාන්න. මේ කුරුදු රැකියාව ගැන මොන හරි ගැටලුවක් ඔයාලට තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් මීට වඩා කවුරු හරි දෙයක් දන්නවා නම් ඔයාලගේ ප්‍රදේශයේ කුරුදු රැකියාව කරන්නේ කොහොමද? මේ වගේ කටයුතු කරන්නේ කොහොමද? පෝරය දන්නේ කොහොමද? කුරුදු තලන්නේ කොහොමද කියන එක දන්න කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් කරන්න. මගේ අඩුපාඩු තිබුණොත් ඒක මට කියලා දෙන්න. බොහොම ස්තුතියි.